ඔයගොල්ලන්ට මතක ඇති මම ටික දවසකට කලින් අප්ලෝඩ් කළා උසස් පෙළ සිසුන් 200කට අධික ප්‍රමාණයකට උසස් පෙළින් පසු තමාව ගොඩනගා ගන්න ආකාරය ගැන කරපු සජීවී වැඩසටහනක පටිගත කරලා ලද වීඩියෝව. එතනදී මම පැහැදිලිව කිව්වා කෙනෙක්ට මේ පශ්චාත් නූතන රැකියාව වෙළඳපොළට ගැලපෙන ආකාරයේ පැකේජ් එකක් බවට පරිවර්තනය වෙන්න ඕන. එයා අනිවාර්යයෙන්ම alternative education mode සරහා ගිහිල්ලා එයා තුල තියෙන ස්කිල් ලෙවල් එක පුළුවන් උපරිමෙන් අප්ග්‍රේඩ් කරගන්න ඕන කියලා. එතනදී මම ඔයගොල්ලන්ට කිව්වා මේ alternative education mode එකේ තියෙන ප්‍රබලතම අවය වන අන්තර්ජාලය හරහා දැනුම ලබා ගන්නකොට ඔයා තුල අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි knowledge එක හොඳටම තියෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ ඔයාගේ ඉංග්‍රීසි හොඳටම තියෙනවා නම් විතරයි ඔයාට අන්තර්ජාලය හරහා දැනුම ලබා ගන්න පුළුවන් කියලා මම මේ වීඩියෝ එක තුලදී පැහැදිලිව කිව්වා. ඒ වගේම ඔයගොල්ලන්ට කිව්වා මම ඉතාමත්ම ඉක්මනට නොමිලේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදිහකුත් ඔයගොල්ලන්ට කියනවා කියලා. අද මම කරන්නේ මේ පොරොන්දුව ඉෂ්ට කිරීම තමයි. එහෙනම් ලෑස්තිද නොමිලේ ඉංග්‍රීසි ඉගෙන ගන්න? මම මේ ඔයගොල්ලන්ට අද දෙන්නේ මගේ හොඳ යාළුවෙක් වන ක්‍රියේටිව් ඉංග්‍රීසි ටීචර් කෙනෙක් සහ සොෆ්ට්වෙයාර් ඉංජිනේර කෙනෙක් වන පිවිතුරු ජයකොඩි මල්ලි. ඔයගොල්ලෝ දන්නේ පිවි මල්ලි. පිවි මල්ලි ඩෙවලොප් කරපු ෆ්‍රී ඇක්සස් තියෙන ඉංග්‍රීසි වෙබ්සයිට් එකක්. බය වෙන්න එපා. මේක මේ සංකීර්ණ වෙබ්සයිට් එකක් නෙමෙයි. ඕනෙම කෙනෙක්ට මේ වෙබ්සයිට් එකට ඇක්සස් තියෙනවා. මේක 100% ෆ්‍රී. හරිම යූසර් ෆ්‍රෙන්ඩ්ලි මාරම වැදගත් වෙබ්සයිට් එකක් තමයි. අපි නම් කෙලින්ම යමු වෙබ්සයිට් එක ඇතුළට. ඉතින් මේ තියෙන්නේ මම ඔයාලට කලින් කිව්ව විදිහට ඉංග්‍රීසි නොමිලේ ඉගෙන ගන්න ඕන නම් යූස් කරන්න පුළුවන් පොඩි වෙබ්සයිට් එක තමයි. මේකේ නම ඉංග්‍රීසි වෙබ් ඇප්. ඔයාලට ඕන නම් කෙලින්ම මේ URL එක කොපි කරලා Google search කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ලේසි වෙන්න ඕන නිසා මම මේක මගේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ මේ විදිහට දාලා තියන්නම්. ඔයාලට තියෙන්නේ මේ ලින්ක් එක ක්ලික් කරන එක. හරි. අපි යමු වෙබ් ඇප් එක ඇතුළට. දැන් මෙතන තියෙනවා මූලික කාණ්ඩ දෙකක්. learn grammar and improve word skills. ඒ ටිකම ඔයාලට මෙතනින් බලා ගන්නත් පුළුවන්. ලස්සනට මෙතන arrange කරලා තියෙනවා. home tab එකේ තියෙන්නේ මේ තියෙන information. ඔයා grammar වලට ගියොත් ඔයාලට පේනවා මේ grammar contents ටික. ඔයා word skills වලට ගියොත් ඔයාලට පේනවා word skills ටික. ඒ වගේ මෙතන හරිය ලස්සන game මේකුත් තියෙනවා. අපි ඒක දෙමු අන්තිමට. මුලින්ම යමුකෝ grammar වලට. දැන් ඔයා මේ grammar කියන tab එකට ගියාම ඔයාලට මෙතන දකින්න පුළුවන් article list එකක්. මුල්ම article list එකේ අන්තර්ගත වෙන්නේ nouns. ඒ කියන්නේ gender, singular and plural, ඊට පස්සේ countable and uncountable nouns, compound noun, ඒ වගේ ගොඩාක් nouns ගැන මෙතන විස්තර දැනගන්න පුළුවන්. මුලින්ම අපි යමුකෝ gender කියන type එකට. හරි, අපි ඉන්නේ මේ gender කියන nouns වලට අදාළ sub category එක ඇතුලේ. දැන් ඔයාලට මෙතන දක ගන්න පුළුවන් ලස්සන examples තියෙනවා. Nouns, answer the questions. What is it? or who is it? They give names to things, people and places. ඔය වගේ ඔයාලට මේක ශබ්ද කරන ගමන් ඉගෙන ගන්න පුළුවන්. මේ තියෙන examples, nouns වලට examples, dog, bicycle, Mary, girl, fence, world, ඔය වගේ ඒවා ගොඩාක් තියෙනවා. මේක ඔයා යටට ස්ක්‍රෝල් කරලා බලන්න. එතකොට ඔයාලට ලොකු අයිඩියක් ගන්න පුළුවන් මේ nouns වලට. ඒ වගේම මේ ආටිකල් එකේ අන්තිමට examples තියෙනවා. මේ බලන්න. Mary is my friend. She is a doctor. Mary කියන්නේ මගේ යාළුවා. ඇය වෛද්‍යවරියක්. Peter is my cousin. He is a doctor. Arthur is my friend. He is a student. Jane is my cousin. She is a student. ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඔන්න බලන්න තව example එකක්. Sam is a female doctor. මොන ડોක්ටර් කෙනෙක්ද? female doctor කෙනෙක්. ඔන්න ඔය වගේ ඔයාලට මේක self study කරන්න පුළුවන්. බලන්න කොච්චර ලේසි වැඩක්ද මේක කියලා. දැන් ඊට පස්සේ ඔයාලට ඕනේ මේ gender එකට පස්සේ තියෙන එකට යන්නනේ. ඒක ඔයාලට කරන්න ඕන නම් ඔන්න මේ grammar කියන tab එකට අවිල්ලත් එතින් යන්න පුළුවන්. එහෙම නැත්නම් අර කලින් අපි හිටපු noun කියන sub category එකේ අන්තිමට තියෙනවා next article එකට hyperlink එකක්. ඒක ක්ලික් කරාම කෙලින්ම යන්නේ ඊළඟ එකට. මේ තියෙන singular and plural nouns. බලන්න
regular nouns examples ඕන තරම් තියෙනවා. නම් බලන්න මම මේක ස්ක්‍රෝල් කරා යන්නම්. එතකොට ඔයාලට මේ තියෙන දේවල් තේරුම් ගන්න පුළුවන්. ඇත්තටම මේ වෙබ්සයිට් එක හදපු පිවි මල්ලිට ගොඩක්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ වගේ ෆ්‍රී නොලෙජ් එකක් අපේ හැම කෙනෙකුටම ඇක්සෙසිබල් විදිහට හදපු එක ගැන. ඉතින් මමත් ඔයාලට කියන්නේ මේක බලන්න. මේක බලලා ඔයාලට පුළුවන් හැම දෙයක්ම ඉගෙන ගන්න. මේ බලන්න. plural nouns වලට example subject verb arrangement in irregular nouns. Example, the news is at 6:30 pm. News. අබලම athletics is good for young people. මන්න කොච්චර ලේසිද කියලා. ඔයා බලන්න මෙතෙන්ට ගිහිල්ලා. අපි යමු තව එකකට ඊළඟ එක බලන්න. ඔයාලට කලින් එකට යන්න ඕන නම් ජෙන්ඩර් එකට යන්න ඕන නම් කෙලින්ම යන්න පුළුවන්. hyperlink එකක් තියෙනවා. ඊළඟට යන්න ඕන නම් countable and uncountable නේ. බලමු. හරි. countable and uncountable. කෙලින්ම එකට යන්න පුළුවන්. right? ඔය වගේ ඔයාට මේවා self study කරන්න තමයි තියෙන්නේ. web app එකට ආවට පස්සේ මේ හැම එකටම ගිහිල්ලා බලන්න. ඔයාට හැම එකක්ම self study කරන්න පුළුවන්. හරි. අපි යමුකෝ ඊළඟ main sub category එකට. මේ තින්නේ pronouns, ඊළඟට adjectives, adverbs, determinants, ඊට පස්සේ tenses. මේක වලට ගොඩක් වැදගත්. මෙතන මේ tenses ඔක්කොටම අදාළ examples හරිම පැහැදිලි විදිහට තියෙනවා. අපි යමු simple present tense වලට. Simple present tense. The simple present tense is one of several forms of present tense in English. It is used to describe habits. ඔය වගේ ලස්සනට ඔයාලට මේක කියන්න පුළුවන්. මේ බලන්න simple present tense එකේ තියෙන usage එක. One example, I smoke is a habit. I work in London. ඒක unchanging situation එකක්. London is a large city. ඒක හැමෝම දන්න truth එකක්. ඒක fact එකක්. ඔන්න බලන්න. මෙතනින් ඔයාලට ගොඩක් examples බලන්න පුළුවන්. More example for habits. She only eats fish. ඇය කන්නේ මාළු විතරයි. He drinks tea at breakfast. එයා තේ බොනවා breakfast එකට. බලන්න ගොඩාක් examples තියෙනවා. දැන් මම ඔයාලට අනිත් ඒවාත් කියලා දෙන්නම්කෝ. දක්කනේ negative forms තියෙනවා. හැම එකක්ම මෙතන තියෙනවා. අපි යමු ඊළඟට present continuous tense එකට. දක්කනේ present continuous tense එකත් ඒ විදිහටම තියෙනවා. ඔයාලට මේවා self study කරන්න පුළුවන්. හරිම ලේසියි මේක කරන එක. අපි යමු මෙතන තියෙන තව අන්තිම tense එකට future perfect continuous tense එකට. බලන්න ඒකෙත් මේ හැම දෙයක්ම තියෙනවා. ඔයාලට මේවා self study කරන්න පුළුවන්. මේක ඊටාම සරලව හැමෝටම තේරෙන විදිහට තමයි සකසලා තියෙන්නේ. මේ ඉංග්‍රීසි ඔයාලට අනිවාර්යෙන් තේරෙනවා. ඒ හින්දා ඔයාලට තියෙන මේ nominated resources ඔක්කොම use කරලා මේ ඉංග්‍රීසි ටික 100%ක් ගොඩ දාගන්න එකයි. හරි. අපි ඊළඟට යමුකෝ ඊළඟට තියෙන main sub category එකට conditionals. බලන්න හැමදේම තියෙනවා. relative clauses හැමදේම තියෙනවා. අපි යමු conditionals type 4 වලට දක්කනේ. ඕන දෙයක් ඔයාලට මෙතනින් හොයාගන්න පුළුවන්. ඇත්තටම මේ වෙබ් ඇප් එක දවසින් දවස අප්ඩේට් වෙනවා. එතකොට ඔයගොල්ලෝ මේක රෙගියුලර්ලි යූස් කරනවා නම් නිතිපතා යූස් කරනවා නම් ඔයාට අප්ඩේට්ස් ටිකක් දැනගෙන ඔයාගේ දැනුම හැමදාම ඉම්ප්‍රූව් කරගන්නත් පුළුවන්. ඒක ඇත්තටම මාරම ඇඩ්වාන්ටේජ් එකක් තමයි. හරි දැන් අපි ග්‍රැමර් පාර්ට් එක ගැන පොඩි දේවල් දැනගත්තනේ. අපි යමු ඊළඟ කැටගරි එකට. මේක තමයි word skills. බණ්ඩ word skills යටතේ තියෙනවා talking about numbers, useful expressions. ඊට පස්සේ මෙතන තියෙනවා other way to say. ඔයගේ ගොඩක් දේවල් තියෙනවා. අපි යමු මුලින්ම තියෙන talking about numbers වලට බලමු මේ පළවෙනි කැටගරි එක. දැක්කද? මේ තියෙන්නේ ordinal and cardinal numbers. බණ්ඩ 1. 1 එකට කියන්නේ first. ඒ කියන්නේ පළමු. 2 කියන්නේ දෙක. second කියන්නේ දෙවෙනි. බණ්ඩ කොච්චර ලේසිද කියලා. මේක හැමදේම තියෙනවා. There are 25 people in the room. He was the 14th person to win the award. දැක්කනේ? මේක හරි ලස්සනට තියෙනවා. ඔයාට මේ හැම දෙයක්ම use කරන්න පුළුවන්. යමු ඊළඟට. regarding decimals බලන්න 0.5 මේකට 0.5 කියන්න පුළුවන්. 0.25 0.25 මේක 2.95 හරිනේ 2.95 මේක තමයි spoken method එක. අපිට මේ වගේ මේ හැම දෙයක්ම මෙතනින් හරිම ලේසියෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි grammar part එක ගැන අපි බැලුවා මේක මොනවද තියෙන්නේ කියලා. word skills ගැන බැලුවා. අපි යමු මේ game එකට. මේක තමයි මේ ඉංග්‍රීසි web app එකේ develop කරලා තියෙන ලස්සන game එක. start කරලා බලමු. මෙතන තියෙන්නේ මේ කාලේ ගත වෙන්න කලින් මෙන්න මේ දේ ඔයා ඉංග්‍රීසි වලින් කියන්න ඕනේ. දැක්කනේ? කාලේ ගත වෙන්න කලින් ඔයා කියන්න ඕනේ. අබල ඊළඟට ගිහිල්ලා. හරි. මගේ නම කසුන්. මේක ඔයා ඉංග්‍රීසි වලින් කියලා ලියා ගන්න කොහේ හරි. එතකොට මෙතනින් එනවා ඒක ඉංග්‍රීසි ටර්ම් එක. ඔයාට බලන්න පුළුවන් ඔයා හරිද වැරදිද කියලා. 4-5ක් අපි ප්ලේ කරමු. මගෙත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න එපා. දැක්කනේ? ඔයාගේ නම මොකද්ද? What is your name? බලන්නවත් හරිද කියලා. What is your name? දැක්කනේ? ඒ වගේ ඔයාට මේක try කරන්න පුළුවන්. තව එකක් කරමු. කරුණාකරලා පොඩ්ඩක් පැත්තකට වෙන්න පුළුවන්ද ඔයාට? try කරන්න. දැක්කනේ? Could you move aside a little please? මේක තව විදි වලට අහන්න පුළුවන්. හැබැයි මේක එක විදිහක්. අපි තව දෙක තුනක් කරමු. අමන්දා පොත් කියවන්න ගොඩක් කැමති. try කරන්න.
Amanda likes to read books very much. Very much කියන්නේ ගොඩක් කැමති. ඔයාට මතකද කසුන් එදා කිව්ව දේවල්? try කරන්න. දැකනේ, do you remember what Kasun said that day? තව දෙකක් කරු. ඔයාගේ නම මොකද්ද? කල්ලුත් කිව්වා. try කරු. මට රැකියාවක් හොයාගන්න අවශ්‍යයි. try කරන්න. ඔන්න ඔය වගේ ඔයාට මේ ඉංග්‍රීසි වෙබ් ඇප් එක යූස් කරලා ඕනේ වැඩක් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ හෝම් එක, මේ තියෙන්නේ ග්‍රැමර් වලට අදාළ සෙක්ෂන් එක. එතකොට මේ තියෙන්නේ මොකද්ද? වර්ඩ් ස්කිල්ස් වලට අදාළ සෙක්ෂන් එක මතක ඇතිනේ. එතකොට මේ තියෙන්නේ අර ජොලි ඉංග්ලිෂ් ගේම් එක ප්ලේ කරන්න තියෙන සෙක්ෂන් එක. ඉතින් මම ඔයගොල්ලන්ට ඉන්වයිට් කරනවා මේකේ වැඩක් ගන්න. ඒ වගේම මේකේ වැඩක් ගත්තා වගේම අනිත් අයටත් මේ දෙගෙන කියන්න. එතකොට ඒගොල්ලන්ටත් පුළුවන් ඒගොල්ලන්ගේ knowledge එක develop කරගන්න. එහෙනම් මේ වෙබ් ඇප් එක develop කරපු පිවි මල්ලිට thanks a lot. එහෙනම් මම හිතනවා මම මේ කරපු demonstration එක හරහා ඔයාට මේ වෙබ්සයිට් එක use කරලා ඔයාගේ English improve කරගන්නේ කොහොමද කියන දේ ඊටාත්ම හොඳින් පැහැදිලි වුණා කියලා. මේ වෙනකොටත් මේ මොහොත වෙනකොටත් මේ වෙබ්සයිට් එක දිනින් දින අප්ඩේට් වෙනවා. එහෙනම් මම මේ වෙබ්සයිට් එකත් එක්ක දිගින් දිගටම ඉන්නවා. ඔයාට තව රිසෝසස් රාශියක්ම ඔය වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. මෙතන තියෙන වැදගත්ම දේ තමයි මේ වෙබ්සයිට් එක 100% ෆ්‍රී. එහෙනම් ඉතින් මොනවද බලාගෙන ඉන්නේ? ඔයාට තියෙන්නේ මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ තියෙන නොමිලේ දෙන දැනුම ලබාගෙන ඔයාගේ ඉංග්‍රීසි ටික ඉම්ප්‍රූව් කරගන්න එක. එතනදී ඔයාට මොන හරි ප්‍රශ්න ආවොත් ඔයාට පුළුවන් ඒවා කමෙන්ට්ස් විදිහට දාන්න. මම උදව් කරන්නම් ඔයාට ඒවා විශ්ල ගන්න. ඒ වගේම ඔයාට මාත් එක්කම කතා කරන්න ඕන නම් මගේ knowledge bar කියන Telegram group එකට join වුණොත් ඔයාට පුළුවන් මාත් එක්කම කතා කරන්න. ඔයාට පිවි මල්ලිව contact කරගන්න ඕන නම් පිවි මල්ලිගේ social media links ටික මම දාලා තියෙනවා description area එකේ. ඒ links වලින් ගිහිල්ලා ඔයාට පිවි මල්ලිව contact කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් අපි ඊටම ඉක්මනින් හමුවෙමු. අද මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා මම මදුජිත් Sagara.